Hello everyone. අද අපි කතා කරන්න යන්නේ polycystic ovary syndrome ගැන. ඒක ඇත්තටම කාන්තාවන්ට වෙන දෙයක්. ඒගොල්ලන්ගේ ඩිම්බකෝෂවල පොඩි ගැට වගේ හැදෙනවා. ඒක හැදෙන්න හේතු කීපයක් තියෙනවා. එකක් පාරම්පරික දේවල්. ඒතකොට ජානමය හේතු වෙන්න පුළුවන්. ඒකත් එක්කම පරිසර හේතු බලපානවා. එකක් insulin resistance. ඒ කියන්නේ දියවැඩියාවට පෙරමුණෙන් තියෙන insulin resistance කියන රෝගයේ හින්දා මෙතන polycystic ovary syndrome එක හැදෙන්න පුළුවන්. ඒකේ හැදෙන එකේ ගැටලුව මොකද්ද කෙස් වලට? අතරම වෙන්නේ මෙහෙමයි. ඔය polycystic ovary syndrome තියෙන ladies ලගේ පිරිමි හෝමෝන ටෙස්ටෝස්ටරෝන් ප්‍රමාණය වැඩි වෙනවා. ඒතකොට DHT ප්‍රමාණයත් වැඩි වෙනවා ඒකත් එක්ක. ඒතකොට ඒගොල්ලෝගේ කෙස් තුනීවීමක් සිද්ධ වෙනවා. ඒගොල්ලෝගේ menses එහෙම irregular. ඒ කියන්නේ හැම මාසෙක එක විදිහකට වෙන්නේ නැහැ. ඒකත් එක්කම කැප් ගැනීම ඉතා අසීරුයි. ඇඟෙත් වෙන රෝම අනිත් ප්‍රදේශවලත් රෝම පැවෙන්න පටන් ගන්නවා. ඒ පිරිමි හෝමෝන ප්‍රතිශතය වැඩි වෙන නිසා. ඉතින් ඒවම ලේඩීස් ලගේ කෙස් යෑමක් සිද්ධ වෙනවා. and එතකොට ඒකට අනිවාර්යෙන් ප්‍රතිකාර කර යුතුයි කෙස් ආයෙත් ගන්න. ඒකත් එක්කම කෙස් අඩුව හිටවන්නත් පුළුවන්. ඉතින් එහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් නැත්නම් කෙස් සම්බන්ධව ඕනම ගැටලුවක් පිරිමි ස්ත්‍රී ભેදයක් නැහැ. ඔබ එන්න ඕන Kesha transplant ආයතනයට. අපි තමයි ලංකාවේ ප්‍රමුඛම hair transplant ආයතනය. කෙස් සම්බන්ධව අපි ස්පෙෂලිස්ට් ආයතනයක්. and අපි කරන්නේ තුර්කියේ සෆායර් තාක්ෂණයෙන් කෙස් සිටවීම සහ කෙස් යන ඕන රෝගයකට අපි ප්‍රතිකාර කරනවා. ඉතින් උපදෙස් අවශ්‍ය නම් ඕන වෙලාවක මතන්න. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna, and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න, බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි Kesha Transplant.